අපේ YouTube channel එකට ඔයාලා සිල්වම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අද අරගෙන ආවල හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එකක්. යාළුවනේ දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට හැබැයි මැදින් notification bell එක මැද තෝරලා කරලා තියාගන්න. එතකොට අපේ YouTube channel එකේ තාක්ෂණික ඊමණි videos වල notification මාරක ඉන්න ගන්න පුළුවන්. මතක් කළා මේ බලන video like එකක් දාන්න. එහෙනම් යමු අද video එකට. යාළුවනේ website එකේ link එක මෙතන description එකේ හෝ comment එකේ දාලා තියෙනවා. අන්නේ link එක හරහා දැන් ඔයාලා website එකට එන්න. යාළුවනේ ඔයාලා වෙබ්සයිට් එකට ආපු ගමන් ඔයාලට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් choice account type කියලා තියෙනවා. publisher account, advertisement account මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. right. යාළුවනේ දැන් අපි කතා කරමු කොහොමද වෙබ්සයිට් එක හරහා මුදල් උපයන්න නම් ඔයා හදන්න ඕනේ මේ account එකේ මොන account එකද කියලා. ඔයාලා advertisement කරනවා නම් මේ account එක හදා ගන්න advertisement sign up කියන එක දීලා ඔයා මුදල් උපයන්න බලාපොරොත්තු වෙනවා නම් මෙතන තියෙන publisher sign up කියන බටන් එක ටච් කරන්න. යාළුවනේ මේ විදිහට publisher sign up බටන් එක ටච් කරාට පස්සේ ඔයාලට එනවා publisher sign up personal information fill කරන්න ඔයාලට registration form එක. right. මෙතනට ඔයාලගේ first name එක දෙන්න, your first name, your last name කියන දඩට ඔයාලගේ last name එක දෙන්න, මෙතනට ඔයාලගේ birthday එක දෙන්න, මෙතනට ඔයාලගේ ගෙදර address එක දෙන්න, මෙතනට ඔයාලගේ city එක දෙන්න, මෙතනට ඔයාලා ඉන්න රට country එක දෙන්න, මෙතනට ඔයාලගේ zip code postal code එක zip code කියන්නේ postal code කියන්නේ එතකොට Google එකේ ඔයාලගේ zip code කියලා හරි postal code හරි කියලා search කළාට code එක ලබා ගන්න පුළුවන්. නැත්නම් post office එකෙන් postal code එක ඉල්ල ගන්න පුළුවන්. එදිරේ code එක දීලා මෙතනට ඔයාලගේ phone number දීලා නැවත මෙතනට phone number එක confirm කරන්න දීලා මෙතනට ඔයාලගේ Gmail එක දෙන්න. your email address ඊට පස්සේ මෙතන නැවත confirm your email address කියන දන්න මෙතන දෙන Gmail එක නැවත මෙතන දෙන confirm කරගන්න. මෙතනට ඔයාලම කැමති password එකක් දෙන්න. Gmail එකේ password වෙන්න ඕනේ නැහැ. confirm the password කියන දන්න නැවත මෙතන දෙන password එක type කරන්න confirm කරගන්න. right. මෙතන security answer එකක් දෙන්න ඕනේ. ඉතින් මේකේ answer ගොඩක් තියෙනවා. ඔයාලට කැමති answer එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට what is your favorite color දෙනවා. ඉතින් මම දැන් ඊට color එක මෙතන type කරනවා. ඉතින් මෙතනත් ඔයාලට පුළුවන්. ඔයාලට කැමති එක select කරන්න මම Google search දෙනවා. step by code එකත් මෙතන ඔයාලා type කරන්න video වල description එකේ තියෙනවා. ඉතින් මෙතන මේ capture code එක fill කරලා I am confirm කියන button එක touch කරලා මේ register කියන button එක touch කරන්න. යාළුවනේ account එක හදලා ඉවරලා ඔයාලගේ Gmail එකට verification එයි. ඒ විදිහට ඒ verification එක complete කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන sign up form එකට ආවට පස්සේ ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ capture code එකයි type කරලා මෙන්න මේ තියෙන sign in කියන button එක touch කරන්න. යාළුවනේ ඔයාලා website එකට ආපු ගමන් ඔයාලට website එක බලා ගන්න පුළුවන් මේ විදිහට. right. යාළුවනේ දැන් අපි කතා කරමු කොහොමද website එක කරා මුදල් උපයන්න කියලා. යාළුවනේ ඒකට ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මේ PPC ads කියන එක touch කරන්න. ඒ හරහා පුළුවන් මේකේ තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් වල මේ විදිහට ඇඩ් එක ටච් කරලා ඇඩ් එක view කරලා back වෙන්න. ඒ හරහා ඔයාලට එතනින් මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා inbox කියලා option එකක්. ඒ හරහා ඔයාලට බලා ගන්න පුළුවන් මේ website එකේ inbox එක. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මේ විදිහට verification කියලා. ඒ හරහා ඔයාගේ Gmail එකයි phone number එකයි ඔයා මෙතන verification එක කරන්න ඕනේ. right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා මෙතන support කියලා. මේ support හරහා පුළුවන් ඔයාලට ප්‍රශ්නයක් මතුවුනොත් ඒ ප්‍රශ්නේ මේ support එක හරහා ඔයාලට ඒ ප්‍රශ්නේ යාලට send your request කරලා ඔයාලට ඒක විසඳ ගන්න පුළුවන්. right. ඉතින් මෙතන invite button එක touch කරාම අපිට බලා ගන්න පුළුවන් අපේ යාළුවෝ අපිට invite කරන්න පුළුවන් යාළුවගේ Gmail එකටම first name යාගේ Gmail එක අදාළ message එක දාලා අපිට send කරන්න පුළුවන් මේ විදිහට send invite කියන එක හරහා. right. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන referral කියලා. referral වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ referrals link ටික. ඉතින් මම නම් ගොඩක් කළා මෙන්න මේ referral link එක තමයි copy කරගන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි යාළුවෙක් සම්බන්ධ කරනකොට අපිට ලැබෙන referral commission එක. යාළුවෙක් සම්බන්ධ කරනකොට මේ වගේ commission එකක් අපිට ලැබෙනවා. ඒ යාළුවා package එකක් buy කරොත් අපිට මේ වගේ commission එකක් ලැබෙනවා. ඒ යාළුවා මේ වගේ package එකක් buy කරොත් අපිට මේ වගේ commission එකක් ලැබෙනවා. right. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. click කියාවට පස්සේ මගේ referrals ප්‍රමාණය ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මම හිතනවා මගේ referrals ප්‍රමාණය ඔයාලට පේනවා ඇති කියලා. මේ විදිහට බලා ගන්නම ගොඩක් මේ $5 package ගහපු අය ඉන්නවා. right. මම හිතනවා ඔයාලට දකින්න ඇති කියලා. ඉතින් ඒ විදිහට ඔයාලට අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන්. right. යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා HTML කියලා. ඒ හරහා පුළුවන් ඔයාලට මේ වෙබ්සයිට් එක හරහා දෙන HTML කෝඩ් ඔයාලගේ වෙබ්සයිට් එකට දාලා ඒ හරහා ඇඩ්වර්ටයිස්මන්ට් දාලා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අප්ඩේට් කියලා. ඒ හරහා පුළුවන් ඔයාලට පැකේජ් එකක් buy කරලා ලැබෙන ඇඩ් ප්‍රමාණය වැඩි කරගෙන මුදල් උපයන ප්‍රමාණය වැඩි කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා top members කියලා. top members හරහා ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ ඉන්න top members ලා ටික ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපේ ලංකාවේ අයත් ඉන්නවා. ඉතින් මේ විදිහට බලා ගන්නකොට top members ලා කොච්චර ඉන්නවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ගොඩක් top members ලා ඉන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ලංකාවේ අයත් ඉන්නවා. right. යාළුවනේ දැන් අපි කතා කරමු මේ වෙබ්සයිට් එක හරහා උපයන මුදල් අපේ අතට ලබා ගන්න කොහොමද කියලා.
ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ earning එක මේ විදිහට බලා ගන්න පුළුවන්. රයිට් ඔයාලට බලන්න total payout මේ විදිහට earning එක ඔයාලට බලා ගන්න පුළුවන්. රයිට් දැන් අපි කතා කරමු මේක උපයන මුදල් කොහොමද අපි අතට ලබා ගන්න කියලා. ඒකට ඔයාලා මේ payout button එක touch කරන්න. රයිට් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට කියනවා payout කරන method තෝරන්න කියලා. ඔයාලා මේ විදිහට options හතරක් තියෙනවා. PayPal, Bitcoin, Bank මේ විදිහට ඔයාලට payment method. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට $50 complete වුණාට පස්සේ මෙතනට payment එක transfer amount එක type කරලා transfer button එක touch කරලා ඔයාලට ඒ හරහා ඔයාගේ අත්තටම ඔයාගේ මුදල් ලබා ගන්න පුළුවන්. රයිට් තවත් option එකක් තියෙනවා මේ settings touch කරන්න. settings වලින් ඔයාලා payout settings වලට ඇවිල්ලා manage your payout settings වලට ඇවිල්ලා ඔයාලෙන් අහනවා ඔයාලා withdraw ගන්න PayPal ද Bitcoin ද කියලා. PayPal නම් PayPal account එකේ Gmail එක දෙන්න, Bitcoin නම් Bitcoin වලට address දෙන්න. ඊට පස්සේ ඔයාලා තියෙන්නේ මෙතන save touch කරන්න. ඊට පස්සේ ඔයාලෙන් අහනවා ඔයාලා auto payout ගන්නවද නැද්ද කියලා. ගන්නවා නම් enable නැත්නම් disable. ඊට පස්සේ PayPal ද Bitcoin ද කියලා තෝරලා ඊට පස්සේ මෙතන save කියන button එක touch කරන්න. ඒ විදිහට සේව් කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලගේ මුදල් ඔයාලට ඔටෝම විත්ඩ්‍රෝ වෙනවා. ඉතින් අන්න ඒ විදිහට පුළුවන් ඔයාලටත් මේ වෙබ්සයිට් එකේ මුදල් උපයන්න පටන් ගන්න. ඇත්තටම සුපිරිම වෙබ්සයිට් එකක්. ඔයාලත් අදම වෙබ්සයිට් එකේ මුදල් උපයන්න පටන් ගන්න.